යාළුවනේ. හායි යාළුවනේ මේ අම්මා කියනවා මේ අම්මා කියලා පෙන්නන්නලු හරිද? ඉතින් අද එනවා මේ ඔයගොල්ලෝ දන්න ගෙස් කෙනෙක් ගෙදර. ඉතින් මම අන්තිමට කියන්නම් කවුද කියලා පෙන්නන්නම්. ඉතින් එයා පෙරුම් පුරලා එන්නේ ගොඩක් කෝල්ස් ගත්තා මමත් බිසි වෙලා හිටියා. ඉතින් ඒක නිසා මම දැන් එන්නම කියලා කිව්වා යාට අනිවාර්යෙන්ම. දැන් එයා නිසා මගේ අම්මත් මට මේ ටිකේ මම ටිකක් අසනීප වෙලා හිටියේ. ඉතින් මගේ අම්මත් මට උදව් වෙන්න ආවා. මම අම්මා පෙන්නන්න මොකද ඔයගොල්ලෝ අහලා තිබ්බා අම්මා පෙන්නන්න කියලා. මේ ඉන්නේ අපේ අම්මා. වටිනාද? ඒ තමයි අම්මා ඉන්නේ මේ නංගිලා ගෙදර ඉන්නේ. ඉතින් එයා ඇවිල්ලා මට උදව් වෙනවා කට්ලට් හදනවා. බටු මෝජු හැදුවා. එතකොට අල තෙල් දාලා ගොඩක් කැම තියෙනවා. කැම ටික හවසට පෙන්නන්න. ඉතින් යාළුවාවත් හවසට පෙන්නන්නම් කවුද එන්නේ කියලා. එහෙනම් ඉතින් අපි චුට්ටක් බිසි. බයි. තිසත්නි තමයි ගේ ඔක්කොම අස් කරේ. මං බිසි නිසා තිසත්නි ගෙවල් අස් කරලා ඔක්කොම කරලා උදව් කරේ. යා තමයි මට. thank you. welcome. ඉතින් සමහර පුද්ගලයන් හමුවීමත් හරිම සුන්දරයි. ඒ වගේම ඒ සුන්දර මිනිසුන් එක්ක ගත කරන චූටි කාලය හරි අපේ ජීවිතේ හැමදාම මතකයේ තියෙනවා. ඉතින් අද මාව හම්බ වෙන්න ආවේ ඒ වගේම ඉතාමත් සුන්දර කෙනෙක් තමයි. ඉතින් මම දැන් මේක කියනකොට ඕගොල්ලෝ දන්නවත් ඇති සමහර විට ඕගොල්ලෝ ගෙස් කරනවා ඇති කවුද අද මාව බලන්න එන්නේ කියලා. ඒ වගේම මගේ සිංහල මේකප් ගුරු කලින් අඟහරුවාදා තිබුණු වීඩියෝ එකේ වීඩියෝ එක දැක්කහමත් ඔයගොල්ලෝ දැම්ම ගෙස් කරනවා ඇති කවුද මේ ආවේ කියලා. ඒ වුණාට ඔයගලන්ට මේ vlog එක ගේන්න හිතුවා මම. විශේෂයෙන්ම කියන්න ඕනේ මගේ අම්මා ඉන්නේ මගේ ළඟ නෙමෙයි. නංගි රැකියාවට යන නිසා පොඩි බබාලා දෙන්න බලා ගන්න තමයි අම්මා ඉන්නේ. ඉතින් අම්මා පුළුවන් වෙලාවට මගේ ළඟටත් එනවා. ඒ වගේම අපි කුඩා කාලේ හිටියේ කොළඹ ප්‍රදේශයේ. ඉතින් කොළඹ කියන්නේ ගොඩාක්ම රෝහල් ඒ වගේම විශේෂයෙන්ම ওই රජයේ ආයතන ඒ වගේ දේවල් වලට ගොඩාක්ම ළඟ තැනක්නේ. මොකද කොළඹ ප්‍රදේශයේ තමයි අපි පොඩි කාලේ ගොඩක් ඒ වගේ දේවල් තිබ්බේ. විශේෂයෙන්ම දුර පළාත්වල ඒ වගේ දේවල් තිබ්බේ නැහැ. ඉතින් අපි කොළඹ ප්‍රදේශයේ ඉන්නකොට මගේ ගෙදර ගොඩාක් ළඟයි රජයේ රෝහල් ඒ වගේ රජයේ ආයතන ඒ වගේ දේවල් වලට ගොඩක් ළඟයි. ඉතින් අපේ නෑදෑයෝ එහෙම ගොඩක් ඒ වගේ වැඩ කරගන්න ආවහම අපේ ගෙදර නතර වෙලා තමයි මේ දේවල් කරගන්නේ. ඉතින් කොච්චර ආර්ථික ප්‍රශ්න තිබ්බත් මගේ අම්මයි තාත්තයි ඒ කවුරු ආවත් හොඳට සලකලා තාත්තා කන්න කලින් තාත්තා රස්සාවට ගිහිල්ලා ඇවිල්ලා කවුරු හරි නෑ කෙනෙක් ගෙදර ඉන්නවනම් එයා කන්නත් කලින් අම්මගෙන් අහනවා අරගලන්ට කන්න දුන්නද? එතකොට ළමයි කාලාද? ඒ වගේ හොඳ ගුණාංග අපිට පුරුදු කරලා තියෙනවා. ඉතින් කොච්චර ආර්ථික ප්‍රශ්න තිබුණත් ඒ ගුණාංගය මටත් ඇත්තටම පිහිටලා තියෙනවා. ඉතින් කවුරු එනවා කිව්වත් මට හිත දෙන්නෙම නෑ කඩෙන් ගෙනල්ලා ඒගොල්ලන්ට සත්කාර කරන්න. මං හැමදාම කොච්චර අමාරු වුණත් දැන් ඇත්තටම ඇය ආපු දවසේ මං ගොඩාක් අසනීප වෙලා හිටියා කලින් දවසේ. ඉතින් ඒ වුණාට මට චුට්ටක්වත් හිත දුන්නේ නෑ ඇයට එන්න එපා කියන්න. ඒ වුණාට මං අම්මට එන්න කියලා උදව් ගත්තේ ඒ නිසා තමයි. ඉතින් අපිට අර හොඳ ගතිගුණ කියලා දුන්නාට මගේ දෙමව්පියන්ට මං ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. විශේෂයෙන්ම ආගන්තුක සත්කාර, මිනිසුන්ට සලකන විදිය, මිනිසුන්ට කතා කරන විදිය, මිනිසුත් එක්ක ජීවත් වෙන විදිය මේ හැම දෙයක්ම ඉගෙන ගත්තේ අම්මා තාත්තා. ඒ වගේම අපි පුංචි කාලේ හිටපු පරිසරය ඒ වගේ දේවල් වලින් තමයි. අපි කවදාකවත් ආඩම්බර වෙන්න හොඳ නෑ. අපේ ජීවිතේ මොන තරාතිරමක හිටියත් අපි හරීම නිහතමානී වෙන්න ඕනේ. ඉතින් ඒක නිසා මම ගොඩාක් සතුටු වෙනවා ඒ වගේ හොඳ ගුණාංග මට ලැබුණේ මගේ අහිංසක දුප්පත් දෙමව්පියන්ගෙන් කියලා. ඉතින් මේ ගෙස්ට් එනවා කිව්වේ කවුද කියලා බලන්න. 1 2 3 චරා වෙන්නේ. කවන්නේ අනේ පව් වෙලා. ඉෂු and family එක තමයි ආවේ. චූටි වැටව දෙන්නත් තියනවා. ඔකේ අපිට ඩ්‍රින්ක් එකක් දෙන්න.
ඉතින් ඉෂුව ආපු වෙලේ ගොඩාක් මට වීඩියෝස් ගන්න බැරුණා. මොකද මම ටිකක් බිසි වුණා. ඒත් එක්කම ඇයගේ channel එකට මාත් එක්ක පිළිසඳරක යෙදිලා ඇය වීඩියෝකුත් රූගත කරගත්තා. ඉතින් ඇය ආපු එක මට ගොඩාක් සතුටුයි. ඉෂුව කියන්නේ ගොඩාක් නිහතමානී චරිතයක්. විශේෂයෙන්ම ඉෂුව කියන්නේ ලක්ෂයකට වඩා සබ්ස්ක්‍රයිබර්ස්ලා ඉන්න හොඳ නාලිකාවක්. ගොඩාක් දේවල් කියලා දෙන, ගොඩාක් අපේ ගෙදර ඉන්න කාන්තාවන්ට දේවල් කියලා දෙන නාලිකාවක හිමිකාරියන්නේ. ඉතින් ඇත්තටම අයාපෙලේ මං චුට්ටක් නර්වස් වුණා. මොකද මේ වගේ පොඩි සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයක් ඉන්න කෙනෙකු වෙන මම වගේ කෙනෙක්ව අය බලන්න ආපු එකට මම ගොඩාක් සතුටු වුණා. ඉතින් අය මට ගොඩාක් ආදරේ. ඉතින් මට ඒක දැනුණා. අය කියපු වචන වලින් ඒ වගේම ලස්සන ගිෆ්ට් අරන් ආවා. ඉතින් මමත් ඇය වෙනුවෙන් තෑග්ගක් ලෑස්ති කරගෙන හිටියේ. ඉතින් ඒ වගේම එයා ආපු එක මට ගොඩාක් සතුටුයි. ඉතින් ඉෂුවට ගොඩාක් ස්තුතියි. ඒ වගේම ඉෂුවගේ ජීවිතයේ යම් තැනක ඉන්නවනම් එයා ගොඩාක් ලොකු ජයග්‍රහණයක් ලැබලා තියෙනවනම් ඉෂුවගේ ස්වාමියා ඒ මල්ලි ගොඩාක් උදව් කරන අයට ඒ දේවල් වලට මම ඒක ඇත්තටම එදා දැක්කා. ඔහුගෙන් ලොකු උදව්වක් සපෝට් එකක් ඇයගේ ජීවිතයේ දේවල් වලට දියුණුවට ඇයට ලබා දෙනවා. ඉතින් ඒ වගේම චූටි පැටව දෙන්නත් හරිම අහිංසකයි, හරිම හොඳයි. ඉතින් ඉෂු වගේ හොඳ චරිතයක් මට මුණ ගැහුණ එකට මම ගොඩාක්ම සතුටු වෙනවා. ඉතින් ඒකනේ මම කලිනුත් කිව්වේ සුන්දර මිනිසුන්ගේ හමුවීම අපේ ජීවිතේ සුන්දර මතක ඉතිරි කරනව නේද? ඉතින් ඇයත් ගොඩක් කාර්යබහුල නිසා නිතර අපිට හමු වෙන්න බැරි වුණත් ඇය ආපු එක මට ගොඩාක් ලොකු සතුටක්. ඉතින් ඉෂුට ගොඩාක් ස්තුතියි මාව බලන්න ආවට. ගොඩක් රූපරාමු ගේන්න බැරි වුණාට මං හිතුවා ඔයගොල්ලෝ ආස වෙයි කියලා ඉෂු ආපු එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවට. ඉතින් මේවා තමයි රූපරාමු. ඉතින් අනේ මට සමා වෙන්න ඉෂු නංගි ආපු වෙලේ මම ගොඩාක් කාර්යබහුල වුණා. මොකද එයාට එයාගේ ෆැමිලි එක ඇයත් එක්කනේ ආවේ. ඉතින් ගොඩාක් දේවල් ඔයගලන්ට ගන්න බැරි වුණා මට වීඩියෝස්. අනිත් එක මම චුට්ටක් නර්වස් වුණා. ඉතින් ඉෂු ඉන්නකොට වීඩියෝස් ගන්න. ඉතින් ගොඩාක් ආදරණීය මිතුරියක් ඉෂු කියන්නේ. ඉතින් ඇය ආපු එක මට ගොඩාක් සතුටුයි. ඉතින් ඇය ආපු කතන්දරේ චූටි දෙයක් තියෙනවා. මොකද ඉෂුවට මාව කන්ටැක්ට් කරගන්න බැරි වෙලා මගේ නම්බර් එක හොයාගන්න කොහොමද මාව කන්ටැක්ට් කරගන්නේ ඒ වගේ දේවල් එක්ක ඉෂුවට මාව හොයාගන්න බැරි වෙලා තියෙනවා. කොහොමද මාව කන්ටැක්ට් කරගන්න කියලා. ඉතින් ඉෂුව මාව කන්ටැක්ට් කරලා දුන්නේ ඉෂුවට මැලේසියාවේ ඉන්න ජීවත් වෙන මදුෂානි කියන අංගි තමයි මගේ නම්බර් එක එහෙම හොයලා ඉෂුවට ඇරලා තියෙන්නේ. ඉතින් ආයෙත් ගොඩාක් ස්තුතියි මදුෂානි නංගි. ඒ වගේම අපේ මේ ලයිෆ්ස්ටයිල් පාරාදීසයේ YouTube channel එකේ ඒ කාලේ ඉඳන්ම හොඳ රසිකාවියක් ඇය. ඉතින් ඇයට ගොඩාක් ස්තුතියි. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. මදුෂානි නංගි මට ලස්සන gift එකක් එවලා තියෙනවා. මේ තියෙන මේ gift එක තමයි. ඉතින් ඇය විසින් කරනවා page එකක් ලක්ෂරි ලයිෆ්ස්ටයිල් ඔන්ලයින් ස්ටෝර් කියලා Facebook එකේ ඔයගලන්ට ගොඩක් කුස්සියට අවශ්‍ය කරන බඩු මුට්ටු, ඒ වගේම ඔයගලන්ගේ බබාලට අවශ්‍ය කරන පොත්පත්, කතන්දර පොත්, නර්සරි බබාලට අවශ්‍ය පොත්, ස්කූල් බෑග්ස්, ඒ වගේ කිචන් එකට අවශ්‍ය දේවල්, ඒ වගේ ගොඩක් දේවල් ඔයගලන්ට මේ Facebook page එක හරහා ගෙන්වා ගන්න පුළුවන්. ඇයි පිටරට ඉඳන්ම තමයි ඒ බඩු සේරම වන්නේ. ඉතින් ඇගේ මෙන්න මේ ලක්ෂරි ලයිෆ්ස්ටයිල් කියන Facebook page එකෙන් ඔයගලන්ට අවශ්‍ය කරන දේවල් බලලා චෙක් කරලා ගන්න පුළුවන්. ඒ වගේම මේ page එකට like කරන්න කියලා මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම මදුෂානි නංගිගේ YouTube channel එකක් තියෙනවා. ඒක තමයි Create Lifestyle කියන YouTube channel එක. ඔයගලන්ට පුළුවන් ඔයගොල්ලෝ ආස නම් ඒකත් subscribe කරලා ඇයට support එකක් දෙන්න. ඉතින් අපි බලමු මදුෂානි මට මොනවාද ඒවලා තියෙන්නේ කියලා. මේ තියෙන මදුෂානි මට දීපු gift එක තමයි. ඉතින් මදුෂානි නම් කිව්වේ අක්කේ මට නෙමෙයි වැඩිපුරම ඒවලා තියෙන්නේ දෝනිට කියලා.
ඉතින් මෙන්න මේ ලස්සන බෑග් එකක් තියෙනවා මේ. හරිම ලස්සන බෑග් එකක් තියෙනවා මේ. කියුට් නේ? ඒක සයිඩ් එකට එහෙම දාන්න යන්න පුළුවන් ඒක. අපි අර සයිඩ් එකට දාන්න යන්නේ. ඒ විදියට මම සයිඩ් එකට දාන්න යන්නේ. ෆෝන් එකේ එහෙම දාන්න ලස්සනයි ඒක. ඉතින් මෙන්න මේ බෑග් එකේ වල තියෙනවා. ඒ වගේම මෙන්න මේකේ වල තියෙනවා ක්ලිප් එකක් තියෙනවා හෙයර් ක්ලිප් එකක් මම කලින් බැලුවා ඉතින් ඔයගලන්ට පෙන්වන්න ඕන නිසා තියන් හිටියේ හොඳේ ඒ වගේ මේකේ වල තියෙන 37 මීටර වහිර නිසා පොඩ්ඩක් සද්දයි ඉතින් ගණන් ගන්න එපා මේකේ වල තියෙන 37 මීටර ලස්සන ඕනමන්ට්ස් හැන්ඩ් වෙන පෑන් දෙකක් මේක මිටේ වල තියෙන්නේ. ඒකෙම මෙන්න මේ වෝල් ස්ටික් එකක් ඒවල තියෙනවා. ඉතින් ওই ටික තමයි මදුෂායන නංගි මට ඒවල තියෙන්නේ. මදුෂායන නංගි වට ගොඩාක් ස්තුතියි. ඒ වගේම ඉෂු නංගිව මට කන්ටැක්ට් කරලා දුන්නට ඔයාට ගොඩාක් ස්තුතියි. ඉතින් ඒ වගේම ඔයගලන්ගේ මම චූටි ඉල්ලීමක් කරනවා මදුෂායන නංගිගේ මෙන්න මේ ලක්ෂරි ලයිෆ්ස්ටයිල් ඔන්ලයින් ස්ටෝර් කියන Facebook page එක like කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ ආස කරන බඩු තියෙනවා නම් එයාලව ගෙන්න ගන්න පුළුවන් ගෙදරටම. ඒත් එක්කම create lifestyle කියන ඇගේ YouTube channel එකත් ඔයාලා බලලා හොඳයිද කියලා බලලා subscribe කරන්න පුළුවන්. එහෙනම් ඉතින් ගොඩාක් ස්තුතියි. මෙහෙම තමයි ඉෂු ආපු අපේ ගෙදර ආපු විස්තර ඔයාලට අරන් ආවේ. ඉතින් එදා ගොඩක් busy වෙච්ච නිසා ගොඩක් වීඩියෝස් ගේන්න බැරි වුණා. ඒ වුණාට ඉතින් හැමදාම මම ඔයගලන්ට වීඩියෝ ගේනවා නේද ඉතින්. එහෙනම් ඉතින් ගිහිල්ලා එන්නම් ගොඩාරියක් ආදරේ මතක ඇතුව ලයිෆ්ස්ටයිල් පාරාදීසයේ මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell button එකක් click කරන්න all වලට. එතකොට වීඩියෝස් දාපු ගමන් ඔයාලට වීඩියෝස් බලා ගන්න පුළුවන්. එහෙනම් ගිහිල්ලා එන්නම් ගොඩාරියක් ආදරේ. පරිස්සමෙන් ඉන්න. you